सेलो देनाम गोडाक आदरें पिलिगन्नवा पासिडमा यूट्यूब चैनल कट ओया कवदावत अहला तिब्बुनाद महत्ताय अनित्तायट वडा लस्सनाय किला मैन लोकयक गेन इतिं अद कियान्ने ए वगे लोकयक जीवत वेन मिनिसु टिकक गेन तमा अत्तरमे गोडाक वेनस थेमावक पादक करगेन निर्माणय करपु लस्सन मूवी एकक मे लोक केट्टु अयव हैलोट लक् करनवा हबै महत्तायट हेम तरैम पिलिगनीम लबेनवा एनं अप्यामु संपूर्ण कथाव पैत्तट मूवी का पटांगाने पासरक वैद्यवरयकु सिसुंगे बर किरण तनकिन वार्षिक बर परीक्षाव संदहा नूतन लोके रूपलावान्ने प्रेमित्य विनस्वी अति अतर थरबारु मिनुसुम तमाय वेडिपुर पिलिगन्ने वैद्यवरया शेन्नम पिरिमलामियेकुट प्रशंसा करनवा हेम केनेकुटम वडा बरिन वेडिवीम गेन मीट काले शेन्न्यागे पांतिये बरमलामया विदियट अवुरुदु पहक पुरावटम वार्तावकुत तियला नर्सला अनित्तायटा कियान्ने मेयाव आदर्शयट आरन कैपवीमेन काला शेन् वगे महत् वेन्न कियला इस्कूल अरुणाट पास्से शान्गे अम्मा एनवा याव एक्कन यान्न मे विलावे अनित्तायगे अम्मला शान् सह यागे मावगे कैपी पेनन बर गेन अगे करनवा एक मावक यागे दुव टियान् गेन कनस्सल्लेन् इन्ने मोकद दुव केट्टु निसा मे लोके केट्टु अयव कसाद बंदिन्न कौरुत्म कैमति नै कोहमुना शान कियान्ने अय केट्टुनत् लस्सनयि कियला ऐत्तरम शान अनित्तायट वडा वेनस् एया हितान्ने महत्ताय लस्सन नै कियला आपहु गेदरेद्दि मिया कियान्ने ओहुट बर अडु करगन्न अवश्यय महत्तेला उरेक् वगे हट मेहट यनवट वडा कुरिल्लेक् वगे पियाबनवा कियला अम्मट नितरम कियनवा हबै मे हिंदयागे अम्म केन्तियेन् इन्ने ओहु लोके अनित् हेमोटम वडा वेनस् कियला शान्ट बरिनवा दवसा कि स्कूल के मिया दकीनवा केट्टु सह कैतनीसा समहर लमाइन टियांट हिरीहर करन एक ओहेलव पान्नल दम्मा नमु टियान होगे करुणाव अगे कराने नै ऐ हिताने शेन्याव विहिलुवट अरगत कियला ए वगेम लस्सनाय कियला लज्जा करनवा कियला इतिन शेंट पहर दीला तमाय ऐ एतनिन यान्ने सिद्धिय वेला वसर कीपेकट पास्सेत लोके तवमत तर बारु बव तमाय रूपलावान्य प्रमितिय वेन्ने काले गतवुनत् लोके टिकक्वत् वेनस् वेला नै संगरा कवरवल सिटिन सियलुम निरूपिकावन् प्रसिद्ध नळुवन् सह गायिकावन् महतयि नमु शान् डोनट् कडयक् हिमि केट्टु वेडिहिटियकु विदियट वेनस् वेला एयागे कडये तियन डोनट्स् वल कैलरी प्रमाणय अडुयि एव हदला तियन सौख्य सम्पन्न पलतुरु वलिन् इतिन् पारिभोगिकयो गोडाक् अडुवेन् तमयि कडयट एन्ने चेन समाजयट एरिहिवि अन निसा अम्मव गेन सह कडये गेन कलकिरीमेन् इन्ने सम्मतयेन् पिट वेड करोत् मिनिस्सु चैम्ब गणन् गान्ने नै इतिन् मव होगेन् इल्ला सिटिन्ने डोनट्स् वलट वेडिपुर सीनि दान्न कियला एत् ओहट अवश्य ओहगे निष्पादन सौख्य सम्पन्नयव करन्न मे इन्न शेन्गे पेन्वतिय वेन मेन्को एयात् केट्टु गर्ल् केनेक् इतिन् अय हितान्ने तय अवलस्सनय कियला अय तरबारु पान्तियक् वेत यनवा मेयालगे टीचर् सौख्यट अहितकर आहार वर्ग गन्न कियला तमयि एयालट उगन्नन्ने ए वगेम कान्तावकगे बर वेडि वेन तरमटम ऐट पिरिमियकुगे हदवते वेडीडा गतहैकि बव कियला देनवा कोहमुनात् मास 3ක් तिस्से मेन्कोट वेडि करगन्न पुलुवन् वेला तियेन्ने ग्राम 500ක් විතරයි एट किलो 30ක් විතර बर वेडि करगत्तु अय पंतिये इन्नवा इतिन् गुरुवरुन् महत्तय तमयि प्रशंसा करन्ने केट्टु अयव अवतक् सेरु करनवा एयालगे समाजयगे हटे पंति इवर वेला मेन्को सह अगे केट्टु मितुरि अवन्हालकट गोस् अति तरन् कन्न उत्साह करनवा एत बागट कैमकाद्दी मेन्को अस्नीप वेला इसिताट गिनियन्नत् उना शेन्नयो बलन्न एविस् साहतिक करलम कियान्ने मेन्को केट्टु उनत् लस्सनय कियला इलंग सत्य संदहा सहल्लु आहार कान्न वैद्य उपदेस लबुना मे निसा मेन्कोगे दवस तवत् नरकातट हरुने आपस गेदरावट पास्से बर वेडि करगन्न बेरिवियम गन दुकिन् इन्ने इति शेन्नयगेन् इल्ला सिटिन्ने තරබාරු කිරීමේ වැඩසටහනෙන් අයින් වෙන්න කියලා. එහෙම නැති වුණොත් මෙන්කෝ ලෙඩ වෙන්න පුළුවන් නිසා. ඊළඟට තරබාරු පන්තියෙන් මෙන්කෝ සහ ඇගේ යාළුවෝ අයින් කරනවා. මොකද මේ ආයතනයටත් ඕනේ කෙට්ටු ගෑනු ළමයි නෙමෙයි. ඉක්මනින්ම තරබාරු වෙන අය. මේ දෙන මොනතරම් උත්සාහ කරත් ගුරුවරු කියන්නේ මෙයාලට බර වැඩි කරගන්න ලස්සන වෙන්න බලාපොරොත්තුවක් නැහැ කියලා.
ඉතින් මැන්කෝසා යාගේ යාළුවා ගොඩක් දුකින් එළියට එනවා යාළුවා මේ වෙලාවෙ කියන්නේ එයාගේ බර වැඩි උනේ නැත්නම් පෙන්වතයව විවාහ කරගන්නේ නැහැ කියලා මේ නිසා යාළුවා සිවිදිවි හානි කරගන්න හිතාගෙන කාර් එකක් ඉස්සරහට පැන්නා හැබැයි හදිසියෙම එතනට එන මහත කඩවසම් මිනිස්සේ කාර් එක එක අතකින් අතර කරලා ඇව බේරගත්තා ඔහු තමයි තරබාරු කිරීමේ වැඩසටහනේ නිර්මාතෘවරයා මෙයාගේ නම සයිමන් ඊට පස්සේ මැන්කෝගේ යාළුවා පරිස්සමින් ගෙදරේ අවලා එයාලව පන්නපු ගුරුවරයාට කියනවා මැන්කෝ සහ එයාගේ යාළුවා ආයෙත් පන්තියට ඇතුල් කරගන්න කියලා සයිමන් කියන විදිහට මේ ආයෙත් වෙන නිර්මාණය කරලා තියෙන්නේ ලස්සන වෙන්න කැමති කෙට්ටු ගැණු ළමයි වෙනුවෙන්ලු ඔහුගේ කරුණාව දැකලා මැන්කෝ පැහැදීමෙන් වගේ ඉන්නේ මේ දෙන තනියම ඉද්දී සේවිකාවගේ හැසිරීම ගැන සයිමන් මෙයාලගෙන් සමාව ඉල්ලනවා පිටවලා යන්න කලින් ඕනම වෙලාවක ඔහුට කතා කරන්න කියලා බිස්නස් කාඩ් එකක් ඇයට දෙනවා ඊළඟට මැන්කෝට චෙන්න මුණ ගැහුණා ඒත් ඇය ඕනට වඩා අවධානය දෙන්නේ ඇගේ ෆෝන් එක වෙතට ඊළඟට තරබාරු කිරීමේ වැඩසටහනේ උත්සවයක් පවත්වනවා මැන්කෝ එක්ක වැඩසටහනට ඇතුළු වුණු ඇගේ පන්තියේ මිතුරන් වේදිකාවේ ඉද්දී මැන්කෝසා ඇගේ මිතුරිය තමයි අමුත්තන්ට බීම සපයන්නේ එරිදැක්වීමේ උත්සවයේ ගෞරවණීය ආරාධිත අමුත්තා වන සුපිරි නිරූපිකාව ඩෙබි එනකන් තමයි කවුරුත් බලාගෙන ඉන්නේ මැන්කෝ සයිමන් සහ ඔහුගේ මිත්‍රිය ළඟට ඇවිත් ඔහුට විශේෂ පානයක් ලබා දෙනවා සයිමන් නැව තම මිත්‍රයන්ට හඳුන්වලා දෙන්නේ ඊළඟ මාස 3 ඇතුළත බර වැඩි කරගන්න දර්ශයකු ලෙසයි නමුත් ඇය ගියාට පස්සේ අපිට දැනගන්න ලැබෙන්නේ එයාලා වැඩසටහනේ නිවත් කිරීම තමයි ඔහුගේ අදහස කියලා ගැහැණු ළමයින් සිය දිවි නසා ගැනීමට පෙළඹෙන බව ඔහුට තේරුණු නිසා ඒක වළක්වන්න හිතාගෙන තමයි සයිමන් එයාලගේ පැත්තේ ඉන්නා වගේ බොරුවට මවා පෑවේ. මොකද එයාලා ජීවිතේ නැති කරගත්තනම් සයිමන්ගේ වැඩසටහනට අපකීර්තියක් අත් වෙන නිසා. ඊළඟට හඳුන්වා දෙන්නේ සුපිරි තරුවක් බවට පත් වුණු ඩෙබි නම් චෙන්ගේ පන්තියේ හිටපු යාළුවා තියෑන්ව. ෂෙන්නේ රූමත් කියලා හැල්ලු කරපු නිසා බර වැඩි කරගෙන ලස්සන වෙන එක තමයි ටියන්ගේ එක මරුමුණ වෙලා තිබුණේ. දැන් අය හැමෝගෙම පිළිගැනීම ලැබුණු සුපිරි නිරූපිකාවක්. අනිත් පැත්තෙන් ෂෙන් වේදිකාව පිටිපස්සේ ඉඳන් පාටි එක සඳහා ඩෝනට් ගිහින් දීලා. එයා බලන් ඉන්න උත්සව ඉවරනකම්. මේ වෙලාවේ ඩෙබි හැංගීම් බර කතාවක් කරනවා. ඇය කෙට්ටු නිසා ස්කූල් එකේදී හිරිහැරයට ලක්ුණ එක ගැන. උත්සවයේ ඉවරුණාට පස්සේ ඇය සයිමන්ට දැනුම් දෙනවා එයාට ලැබුණ ඩෝනට් භයානකයි කියලා. මොකද ඒකෙන් බර අඩු වෙන්න පුළුවන් නිසා. මැන්කෝසාගේ මිතුරේ සයිමන් සහ අනිත් අයගෙන් සමුගන්න හැදුවත් කණ්ඩායමේ අය එයාට බොන්න කියලා බල කරනවා. ඇයගේ පෙන්වත එනකන් එළියේ ඉන්නවා කියලා දන්නේ නැති නිසා මැන්කෝ ඒ ඉල්ලීමට එකඟ වුණා. කතා බහ කරගෙන යනකොට පේනවා මැන්කෝ අනිත් මහත කෙල්ලන්ට ඉරිසා කරනවා කියලා. මොකදයි සයිමන්ට ලන් වෙන හින්දා කොහොම වුණත් වැඩියෙන් මත්පැන් පානය කරන්න පුළුවන් කාටද කියලා මෙයාලා ඔට්ටුවක් අල්ලනවා ඉතින් ඉරිෂාවෙන් ඉන්න මැන්කෝ වීදුරු කිහිපයක්ම පානය කරනවා පිරිමෑමේ තරගයේ සතුටෙන් භුක්ති විඳින අතර ඩෝනට් කන්න කියලාත් මෙයාලට කියනවා මැන්කෝට මේ වෙලාවේ ඔක්කාරට වගේ එනවා ඒ සයිමන්ගේ යාළුවෙක් ඇගේ උගුරට ඩෝනට් එකක් ඔබන්න උත්සාහ කරද්දී එතනටන චෙන් එක දකිනවා ඕකනම් මේ මිනිස්සයව පෙන්වතියගේ නිවිතර තල්ලු කරලා එයාල එක රණ්ඩු වෙන ගමන් කියන්නේ තරබාරු වැල්සටහන වංචාවක් කියලායි. ඊට පස්සේ සයිමන්ව තල්ලු කරද්දී මෙතන තත්ත්වය තවත් උණුසුම් වෙනවා. මේ නිසා තරහෙන් ඉන්න සයිමන් එයාලව පන්නර දැම්මා. දෙන්න මෙතන යද්දී කට්ටියම මේ දෙන්නට චොප්ස්ටික් ජෝඩුවක් වගේ කියලා විහිළු කරා. ඊළඟට ෂෙන් මැන්කෝව සංසුන් කරවන්න හිතාගෙන රෙස්ටුරන්ට් එකකට එක්කන් ගියා. ඒත් ඇය ගොඩක් තරහෙන් ඉන්නේ. ඇගේ ජීවිතයේ සිදුවීමෙන් තිබුණ එකම හොඳ දේ විනාශ කිරීම ගැන. තමන්න කිසි දවසක ඔහුව ආකර්ෂණීය විදිහට පෙනුනේ නැහැ. මේ වෙනකන් සම්බන්ධතාවයක් පැවැත්ුවේ ඔහුත් ඇය වගේම කෙට්ටු නිසා විතරයි. මෙහෙම කියලා මැන්කෝ එතන යන්න ගියා මේ සම්බන්ධය ඉවර කරලා. ඉතින් ගොඩක් දුකින් ඇවිදන් යන ෂෙන්ගේ ඇඟට තරබාරු කිරීමේ වැඩසටහනේ දැන්වින් පෝරුවක් පෙළෙනවා. මේ නිසා කොම තත්ත්වයට පත් වුණා. පුතාට උන දෙය ගැන ගොඩක් තරහෙන් ඉන්න ෂෙන්ගේ මව තරබාරු සංගමයට විරුද්ධව නඩු පවරන්න තීරණය කළා. වැඩි කාලයක් යන කාලෙන් සයිමන්ට සහ සේවකයන්ට මාගේ නීතිඥවරයෙක්ගෙන් ලියුමක් ලැබෙනවා. මාධ්‍යත්මේ නිවුස් එක ගැන හොයලා බලලා ඒ සමාගම විවේචනය කරනවා.
දෝෂ සහිත දැන්වෙන් පෝරු හදලා සාමාන්‍ය මිනිස්සුන්ගේ ජීවිත අනතුරේ දානවා කියලා. දැන්වෙන් පෝරුවේ ඩෙබීගේ නම තියෙන හන්දා ඇයටත් මාධ්‍යවේදීන්ගෙන් දැඩි විරෝධතාවයක් එල්ල වෙනවා. ඒ වගේ පහත්වලඳ නාම සඳහා සහය දැක්වීම ගැන ඉතින් ඩෙබී කරන්නේ ඇගේ සහායකාවෙක් එකතු වෙලා සමාජ මාධ්‍ය වලින් එල්ල වෙන විරෝධයෙන් බේරෙන මාර්ගයක් හොයාගන්න උත්සාහ කරන එක. කොහොමරේ දැනගන්නවා අනුතුරට පත් වෙලා තියෙන්නේ ප්‍රාථමික පාසලේදී ඇයට හිරිහැර කරපු ෂෙන් කියලා. ඊළඟ දවසේ ඩෙබී මල්කලම්කුත් අරගෙන හොස්පිටල් එකට එනවා. ඇයට ෂෙන්ගේ මව මුණ ගැහෙන අතර ඇය ටියන් ලෙස හඳුන්වලා දුන්නා. ගොඩක් වෙනස් වුණු ප්‍රාථමික පාසලේ කෙට්ටු දැරියව දැකලා මව පුදුමයට පත් වුණා. ඇය දැන් මහත රූමත් කාන්තාවක් වෙලා හින්දා. ඉතින් චැන්ගේ මව කරුණාවන්ත විදිහට ඩෙබීගේ ලස්සන වර්ණනා කරනවා. පෙරද්දට සමාව අයදීමක් විදිහට චැන්ව VIP කාමරයකට මාරු කළා. නමුත් ඩෙබී ඇයගේ සහායකාවට කියන්නේ ඇයට ඇත්තටම අවශ්‍ය වෙලා තියෙන්නේ මාධ්‍යයට මෙයා කරුණාවන්ත කීර්තිමත් තැනැත්තියක් විදිහට හෙළි කරන්නලු. ඒ විතරක් නෙවෙයි. ඇයට වැරදි විදිහට සලකපු එකට හොගෙන් පරිගණ තමයි ඇයට ඕනි කරන්නේ. ඊළඟ දවසේ උදේ පාන්දරේම ඩෙබී එනවා ෂෙන්ව බලන්න. ඔහුගෙන් පණිගන්න හිතාගෙන ෂෙන්ගේ ඇඟුඩට පයින්නවා. හැබැයි මේ නිසා ඔහුට සිහි ආවා. ඉතින් ඩෙබීගේ සැලැස්ම අසාර්ථක වෙනවා. ෂෙන් නෑව දැකලා පුදුමයට පත් වුණත් ඒ ගැන ඩෙබීට කියන්නේ නෑ. ඔහු රෝහලෙන් පිටුනාට පස්සේ ඩෙබී නිතරම වගේ ඩෝනට් කඩේට එන්න පටන් ගත්තා. ෂෙන්ගේ මව මුණ ගැහෙන්න. ඒ වගේම ඩෝනට් වල රසය ඇගේ ප්‍රමිතියට ආවට පස්සේ ප්‍රචාරණ කටයුතු වලට උදව් කරන්න පුරුදු වුණා. චෙන් ඇයව පෞද්ගලික ප්‍රදේශයකට එක්කන් ආවට පස්සේ ඩෙබී කේන්ටි අරගෙන කියනවා පොඩි කාලේ දුන දේවල් නිසා ඇය ෂෙන්ට වෛර කරනවා කියලා. ඒ වගේම ඔහුට සමාව අරගන්න කියලා කෑ ගහද්දී ඇය සිහිය නැතුව බිම ඇදගෙන වැටුණා. වෛද්‍යවරිය ෂෙන්ට කියන්නේ ඩෙබීගේ ප්‍රමාණය නිසා ඇයට සෞඛ්‍ය ගැටලු රසක්ම තියෙනවා කියලා. නමුත් ඇය බර අඩු කරගන්න එක ප්‍රතික්ෂේප කරනවා. මේ විදිහට දිගටම අධික ලෙස ආහාර ගත්තොත් ඇයට හෘද රෝගයක් වැළඳිලා අඩු වයසින්ම මැරෙන්න පුළුවන්. ෂෙන්ට ඩෙබී ගැන දුකයි. මෙයාට ඕනේ ඇයට උදව් කරන්න. ඒත් කොහොමද කරන්න කියලා හිතාගන්න බෑ. සතියකට කිලෝ 5ක් බර අඩු වුණ එක ගැන ඩෙබීගේ හිතට වදයක්. ඇයගේ පළවෙනි චිත්‍රපටයේ රූගත කිරීම කරන්න කලින් නැවතත් කිලෝග්‍රෑම් 90ක් දක්වා බර වැඩි කරගන්න ඇයට අවශ්‍යයි. ඉතින් මෙයා කරන්නේ ඩොක්ටර්ගෙන් ඉල්ලගත්තු නීති විරෝධී බර වැඩි කරගන්න ඖෂධයක් පාවිච්චි කරන්න හදන එක. ඒ සහායකාව නම් කියන්නේ ඒක කරන්න එපා කියලා. නමුත් ඩෙබී කොහොම හරි බෙහෙත් ගන්නවා. ඒක අතුරු ප්‍රතිඵලයක් විදිහට මෙයාගේ පිටේ දරුණු කුෂ්ඨ ඇති වුණා. ඊළඟ දවසේ ඩෙබී ගුවන් විදුලි වැඩසටහනකට යන්නේ ඇගේ රසිකයන් එක්ක කතා කරන්න. ඒ වගේම යාළුවා වැඩිපුර ආහාර ගැනීමට පොළඹවන්න. මේ වැඩසටහන අහගෙන ඉන්නේ ෂෙන්. එයා කරන්නේ ඩෝනට් කියලා නමකින් කතා කරලා සමාජයේ ඉදිරිය ඔබේ වටිනාකම හෝ සාර්ථකත්වයේ තීරණය කිරීම සඳහා මිනිසුන්ගේ ශාරීරික ප්‍රමාණය වැදගත් වෙන්නේ නැහැ කියනවා. ඉස්සර මාතලා මේකුත් දැන් කෙට්ටුයි කියලා කියද්දි ඩෙබී දැනගන්නවා මේ කතා කරන්නේ ෂෙන් බව. පස්සේ ඔහුගේ වෙරෙන්සෑට ඇවිත් උණුසුම් වචන හුවමාරුව සිද්ධ වෙනවා. මේ නිසා ඩෙබීට කරකැවිල්ලක් වගේ දැනුණා. ඊට පස්සේ චෙන්නයිට තේ කෝපයක් දීලා රූමත් බවට වඩා සෞඛ්‍ය වැදගත් කියලා සංසුන් වයට පැහැදිලි කරවර දෙනවා. පිටවෙලා යන්න කලින් ඩෙබී අහනවා මිනිස්සුන්ගේ කතා නොසලකා හැරලා ජීවිතය ගත කරන්න පුළුවන්ද කියලා. ෂෙන් කියන්නේ ඔහු ජීවිත කාලේ පුරාවටම ඒ විදිහට කරා කියන එක. පහුවෙන දවසේ ඉඳලා මෙයාලා දෙන්න හැමදාම හම්බ වුණා. ඇයට කෑම අඩු කරන්න කියලා ෂෙන් වැඩිපුර කෑම කෑවා. කෑම කාලේ ඉවර වෙලා මෙයාලා කතා කරේ ආදරේ ගැන. පළමු වතාවට තමයි ඩෙබී ෂෙන්ව තේරුම්ගෙන ඔහුට කැමති වෙන්න පටන් ගත්තේ. ෂෙන්ගේ අම්මා ඇවිත් කියනවා ඩෙබී මහත් වෙන්න හිතාගෙන ඖෂධ අධිමාත්‍රාවක් ගත්තු නිසා හොස්පිටල් ඇඩ්මිට් වෙන්න සිද්ධ වෙලා. ඉතින් ෂෙන් යනවා ඇගේ ගෙදරට. ඒ සහායකාව කියන්නේ ඒක බොරු නිවුස් එකක්. කොහොම වුණත් ඒ ප්‍රචාරය නිසා ඩෙබීගේ කීර්තනාමයට බලපෑමක් වෙලා. පස්සේ තනියම අනෙමින් ඉන්නවා දැකලා ඒක කතා කරද්දී ඩෙබී දැනෙන හැඟීම ගැන ෂෙන් එක කතා කරා. මේ නිසා ඇගේ හිතට සැහැල්ලුවක් දැනෙනවා. අන්තිමේදී ඔහු ඩෙබීව පිටුර තියාගෙන ඇගේ ගෙදරට එක්කන් ගියා. සිද්ධිය වසරක් ගත වුණා. දැන් ඩෙබී නිරූපණ කටයුතු වලින් ඈත් වෙලා ඇගේ සෞඛ්‍ය තත්ත්වය වැඩි දියුණු කරගන්න කටයුතු කරනවා. ඇය වසරකට පෙර හිටියට වඩා කෙට්ටු වෙලා ඒ වගේම සෞඛ්‍ය සම්පන්න වෙලා.
डेबी सहायकावट आवाश दंगटे अवान मुखद कालिया सामग शेन मग हरी डेबी एकट कैमेला वसरेकट पास महाल निवास पिटवेला मैं उद्यान गिहन बंकवा कुरट वेला तनिया वाड़ीवेला ऐव पुदेट पत्कर मीन चेन्नई लगीम वाड़ीवेनवा ओ मुरदे डेबी वंदुरगाने नह हबे डोनट अतट दीला टियान के खता कला मे तर कालेकट पास गुडाक विनाव हंधुना गनीम गन डेबी सतुट पत्ना मे दिन आदरणीय विधिट वेबास्त्र से गमी मूवी का अवसान विनवा मेवागे मूवीस बारे कमी आया अपे चैनल का सब्सक्राइब कराना लाइक कराना शेयर कराना।